පෝච්චි එක හැප්පෙනවා නිසා. ඒක එතකොට වර්ෂයකට සාමාන්‍යයෙන් ගොඩක් වැඩි මිය යනවා. ඒකට විසඳුමක් විදියට මම කරලා තියෙනවා සර් තල්මුඩටයි ට්‍රේන් එකටයි GPS tracker වගේ හයි කරලා තියෙනවා. ඒකෙන් සර් පුළුවන් මේ අලියෝ ට්‍රේන් පාරට ඇවිල්ලා හැප්පෙන එක ගොඩක් අවම කරගන්න. ඒකේ ප්‍රොඩක්ෂන් ඒ කියන්නේ මොකක් හරි රේල් එකක් වගේ යනවද? ඒක ඊට පස්සේ මේ හිප් එකකට අරගෙන මේ මේ වගේ මේ අලියෝ ඉන්න එක මේ වගේ හිප් එකකින් පෙන්නනවා මේ රේල් පාර. මේ මෙච්චර මීටර් ගානකින් අලියෝ ඉන්නවා. ඒකෙත් කුඹි ඉන්න එක්කෙනාට කියනවා. වෝනින් එක. ඔව්. මේ ගානට ඒකේ මේ ගානට සීමා කරගන්න කියලා. ඒ කොහොමද ඒක සිග්නල් එක එන්නේ? Never wonder how many elephants meet their ඒ වැඩ කරේ. end due to train accidents in Sri Lanka each year. It's a heart-wrenching sight, elephants majestic and grand, meeting such a tragic end. The problem is, elephants can't cross railway tracks as quickly as other creatures. They can go up to 25 miles per hour, but typically they move at a pace of 4 miles an hour. ඒක Add to this their proclivity to listen to the sound waves on the rail, and you have a recipe for මට මොකද මේ disaster. WhatsApp කරන්න? So how do we protect these noble ඉන්නකෝ පල්ලෙහාට මාත් එක්ක beasts, these national treasures? Excellent, huh? ඒ වගේම මට හමු වුණා සතිල රෙහාන් පෙරේරා දරුවා, නව නිර්මාණකරුවෙක්. විශේෂයෙන්ම වන අලින් දුම්රියේ ගැටීම වැළැක්වීම සඳහා නව නිර්මාණයක මුල් නිර්මාතෘවරයෙක් සතිල රෙහාන් පෙරේරා දරුවා. හිතන්න පුළුවන් ද දරුවෙකුට මේ වයසේ කෝච්චිවල අලි හැප්පෙන එක ප්‍රිවෙන්ට් කරන්නට ඒ අලින්ගේ බෙල්ලේ කොලර්ස් දාලා ඒ GPS හරහා ඒ දුම්රිය නියමුවන්ට වේලාසනින්ම අනතුරු ඇඟවීමේ සංඥා පද්ධතියක් නිර්මාණය කරන දරුවෙක්. පුදුම දක්ෂතාවයක් තියෙනවා. ඒ දරුවන් දෙපළට ඒ අධ්‍යාපන වැඩ කටයුතු සහ ඒ නව නිර්මාණ වැඩ කටයුතු කරගෙන යාම සඳහා එක දරුවෙකුට රුපියල් 25,000 බැගින් අද අපි මූල්‍ය පරිත්‍යාගයක් කරනවා..